අද මං ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ රාත්‍රී කාලයට මම මොනවද මගේ කොණ්ඩෙට කරන සත්කාර කියන එක. ඉතින් නයිට් ටයිම් හෙයා කෙයා රූටින් එක තමයි මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මොනවද මුලින්ම කරන්න කියලා බලන්න. ඉතින් මුලින්ම කරන්නේ කොණ්ඩේ තියෙන ගැට ටික අතේ ඇඟිලි පාවිච්චි කරලා මේ විදිහට පරිස්සමට කඩා ගන්න එක. කොණ්ඩේ මුලින්ම පනාවෙන් පීරනවට වඩා මේ විදිහට අතින් ගැට ටික කඩලා පීරනකොට කොණ්ඩේ ගැලවිලා යන ප්‍රමාණය ගොඩාක් අඩුයි. මේ විදිහට කරාම කොණ්ඩේ ඉක්මනින්ම පීර ගන්නත් පුළුවන්. ඒ නිසා මම නම් අනිවාර්යයෙන්ම පළවෙනියටම කරන්න මෙන්න මේ දේ. ඊළඟට මම කරන්නේ මගේ පනාව පාවිච්චි කරලා මේ විදිහට කොණ්ඩේ පීර ගන්න එක. ඉතින් ඔයාලා දන්නවනේ මම පාවිච්චි කරන්නේ ලී පනාව. ඉතින් මේක ගොඩාක් හොඳයි අපේ කොණ්ඩේට. ඉතින් මං කොණ්ඩේ ගැට ටික කඩා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට කොණ්ඩේ පහළ ටික මුලින් පීර ගන්නවා. මේ විදිහට පහළ ටික පීරගෙන ටික ටික උඩට එනවා. කොණ්ඩේ පීරනකොට මෙන්න මේ විදිහට කොටස් වලට වෙන් කරලා පීර ගන්න. දැන් මගේ සම්පූර්ණයෙන්ම කොණ්ඩේ පීරලා ඉවරයි. ඒ නිසා තමයි මම මේ විදිහට ඉහළ සිට පහළට පීරන්නේ. ඉතින් අපි හරියාකාරව අපේ කොණ්ඩේ පීරනවා නම් ඒකෙන් අපිට පුළුවන් අපේ කොණ්ඩේ අනේක පාලනය කරගන්න. ගොඩාක් වෙලාවට අපි නානකොට ඒ වගේම තෙල් ගානකොට කොණ්ඩේ පීරනකොටනේ කොණ්ඩේ යන්නේ. ඉතින් මේ දේවල් හරි විදිහට කරනවා නම් අපිට ගොඩාක් දුරට කොණ්ඩේ අනේක අඩු කරගන්න පුළුවන්. කොණ්ඩේ පීරගත්තට පස්සේ මම ඊළඟට කරන්නේ මගේ හිස් කබල හොඳින් සම්බාහනය කරන එක. මේ විදිහට අතේ ඇඟිලි තුඩු පාවිච්චි කරලා මම මගේ හිස් කබල හොඳින් මසාජ් කරගන්නවා. අත ගොඩාක් තද කරන්නේ නැතිව හරිම සියුම් විදිහට තමයි අපි මේ විදිහට හිස් කබල මසාජ් කරන්න ඕන. ඊළඟ කාරණාව තමයි මේ විදිහට මසාජ් කරද්දී හිස් කබල එක තැනක් විතරක් නෙමෙයි මුළු හිස් කබලම හොඳින් මසාජ් කරන්න ඕන. හැම තැනම ඇඟිලි තුඩු පාවිච්චි කරලා හරිම සියුම් විදිහට මසාජ් කරගන්න ඕන. හිස් කබල සම්බාහනය කිරීම මගින් රුධිර සංසරණය වේගවත් වෙනවා. මේ ක්‍රමය නිසා අපිට පුළුවන් වෙනවා අපේ හිසකේ ශක්තිමත් වගේම ඉක්මනින්ම වවා ගන්න. කොණ්ඩේ වැවෙන්න විතරක් නෙමෙයි ඇත්තටම මේක නිදා ගන්න කලින් කරයි කියන්නේ අපේ හිස් කබලට හරිම සනීපයි. ඒකෙන් ඔයාලට සුවදායි නිින්දක් ගත කරන්නත් පුළුවන් වෙනවා. ඉතින් හිස් කබල මසාජ් කරද්දී ඔයාලට පුළුවන් නම් මෙන්න මේ විදිහට කොණ්ඩේ පහළ අතට දාලා මසාජ් කරන්න. ඔයාලට තවත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ක්‍රමයට කියන්නේ ඉන්වෙන්ෂන් මෙතඩ් එක කියලා. සාමාන්‍යයෙන් මේ ක්‍රමය තමයි ගොඩාක්ම හොඳ. ඉතින් මේ විදිහට කරන්න අමාරු නම් අර විදිහුණත් කමන්නේ. නමුත් මේ විදිහට කරනවා කියන්නේ ඔයාලට ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මොකද මේ විදිහට කරාම අපේ රුධිර සංසරණය ඉතාමත්ම හොඳින් සිද්ධ වෙනවා. මම නම් මේ විදිහට අනිවාර්යයෙන්ම නිදාගන්න කලින් විනාඩි 10ක් විතර මගේ කොණ්ඩේ හොඳට මසාජ් කරනවා. මේකෙන් මට හොඳ ප්‍රතිඵල තියෙනවා. ඊළඟට මම කරන්නේ මගේ ලී පනාව පාවිච්චි කරලත් මම මේ විදිහට හිස් කබලට හොඳ මසාජ් එකක් දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කොණ්ඩේ පහළ අතට දැම්මහම ටිකක් අවුල් වෙන නිසා මම මගේ කොණ්ඩේ නැවත පීරගෙන ඉන්නේ. දැන් මම මගේ ලී පනාව පාවිච්චි කරලා විනාඩි 2ක් 3ක් අතර කාලයක් මේ විදිහට හිස් කබල පීර ගන්නවා. ඉතින් කොණ්ඩේ උඩු කොටස තමයි මේ විදිහට පීරගන්නේ. අපි ලී පනාවකින් පීරනකොටත් අපේ කොණ්ඩේට හොඳ රුධිර සැපයුමක් ලැබෙනවා. ඒක උදව් වෙනවා අපේ හිසකෙස් ඉක්මනින්ම වවා ගන්න. ඒ වගේම හරිම සනීපයි. තරහතේ වගේ තියෙනවා නම් ඇත්තටම ඒවත් අඩු වෙනවා මේ විදිහට කොණ්ඩේ පීරද්දී. ඊළඟට මම කරන දේ තමයි මගේ කොණ්ඩේ මැද ඉඳලා අග කොටස් වලට මේ විදිහට ඔලිව් ඔයිල් ටිකක් ඇප්ලයි කරනවා. ඉතින් මේක ගොඩාක් හොඳයි ඔයාගේ කොණ්ඩේ අග පැරිලා තියෙනවා නම්. ඉතින් සාමාන්‍යයෙන් මම රෑට කොණ්ඩේ තෙල් ගාන්නේ නැහැ හිස් කබලට. මම නාන්න පැය 2-3කට කලින් තමයි කොණ්ඩේට තෙල් ගාන්නේ. ඒ නිසා මම මේ විදිහට කොණ්ඩේ මැද ඉඳලා අග කොටස් වලට විතර ඔලිව් ඔයිල් ටිකක් ඇප්ලයි කරගන්නවා. ඒකෙන් මගේ කොණ්ඩේ තියෙනවා නම් ගොරෝසු බවක් ඒක නැති වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේක ගොඩාක් හොඳයි කොණ්ඩේ අගිස් පැරිලා තියෙනවා නම්. ඉතින් මම මේක පාවිච්චි කරන්නේ මගේ හිස කෙස් වල මැද සිට අග දක්වා විතරයි. එහෙම ගාගත්තට පස්සේ මම මේ විදිහට පනාවෙන් කොණ්ඩේ පීර ගන්නවා. සාමාන්‍යයෙන් අපි හිස් කබලට තෙල් ගෑවට පස්සේ නම් කොණ්ඩේ පීරන්නේ නැහැ. නමුත් මම හිස් කබලට ගාපු නැති නිසා තමයි මේ විදිහට පීරගත්තේ.
අන්තිමට මම කරන්නේ මගේ කොණ්ඩෙට මෙන්න මේ විදිහට හෙයා බන් එකක් දාලා නිදාගන්න එක. ඉතින් සාමාන්‍යයෙන් මම රෑට කොණ්ඩෙ ගොතාගෙන නිදාගන්නවා අඩුයි. මොකද මගේ කොණ්ඩෙ ගෙතුවට පස්සේ ඉක්මනින්ම බේබි හෙයා එකක් වෙනවා. ඉතින් මම නම් කැමතියි මගේ කොණ්ඩේ අර කඩා හැලෙන ගතියට තියෙනවට. ඒ නිසා තමයි මේ විදිහට මම ලූස් හෙයා බන් එකක් දාලා නිදාගන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයා කොණ්ඩෙ ගොතලා නිදාගන්නවා නම් කොණ්ඩෙ ගොතලා නිදාගන්න, නැත්නම් මේ විදිහට හෙයා බන් එකක් දාලා නිදාගන්න. මෙන්න මේ දේවල් ටික තමයි මම රාත්‍රී කාලයට මගේ කොණ්ඩෙට කරන්නේ. ඉතින් ඔයාලා වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තවත් දවසක හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.